සුබ දවසක් කියලා පිළිගන්න. අද මගේ යාළුවෝ හැමෝම ඔයා මේ වෙනද වගේම එකතු වෙ ඉන්නේ KC ප්‍රෝග්‍රෑම් YouTube channel එකත් එක්ක. තාක්ෂණික අවකාශය නෑ මුන් ආගම. KC ප්‍රෝග්‍රෑම් මොන ඔයාලට අදත් අරගෙන ආව සුපිරි වීඩියෝ එක. ඒකෙම මට කියා දෙන්න යන්නේ graphic tablet. එහෙම නැත්නම් graphic tab. ඒ වගේම මේකට ගොඩක් නම් කියනවා. තවත් සරලව පැහැදිලි කළොත් මේ විදිහේ ලෝකේ තියෙන තත්ත්වය යනවා එක බොහොම දෙනෙක් නිවසට වෙලාම ඉන්න පුරුදු වෙලා තියෙනවා. මේත් එක්කම learning teaching කියන දෙක ගොඩක් වෙලාවට ඉන්ටර්නෙට් එක හරහා ක්‍රියාත්මක වෙන්නේ. එහෙම නැත්නම් Zoom ඒ වගේ මීට අමතරව ඔයා ගෙදර ඉඳන් work from home වෙන්න පුළුවන්. ගෙදර ඉඳන් වැඩ කරන වෙන්න පුළුවන්. ඒ විදිහට ඔයාට විවිධ අවශ්‍යතා ඇති ඔයාගේ කම්පියුටර් එකේ මොනවා හරි දෙයක් එක්ස්ප්ලেইন කරන්න. whiteboard එකක් විදිහට එහෙම ඔයාගේ කම්පියුටර් එක පාවිච්චි කරන්න. ඒ වගේම work කරන කෙනෙක් නම් මොනවා හරි presentation කරන්න මීට අමතරව graphic කරන කට්ටිය. එහෙනම් Photoshop වෙන්න පුළුවන්, illustration වෙන්න පුළුවන්. මේ වගේ එක software ආවිත් කරන අයට අද මම අරන් ඇවිත් ඉන්නේ graphic tablet. ඒ වගේම මේකට එක නම් කියනවා. graphic pad කියනවා. ඒකෙන් නම් පාවිච්චි කරනවා. කොහොම නමුත් ඔයාලට තේරෙනවා ඇති අපි කම්පියුටරේ ඩිස්ප්ලේ එක මේක පාවිච්චි කරලා අපිට අවශ්‍ය දේ ලියන්න අඳින්න හැකියාව තියෙනවා. එහෙනම් අපි වැඩි කතා කරන්න නැතුව වීඩියෝ එකට ගිහිල්ලා බලමු. හරියට. අපි කතා කරමු මේකේ බ්‍රෑන්ඩ් එක. මේක බ්‍රෑන්ඩ් එක තමයි Huion කියන බ්‍රෑන්ඩ් එක. ඒකෙන් තමයි හදලා තියෙන්නේ. ඒ වගේම මේක 6.3 ඉන්ච් drawing area. ඒ කියන්නේ අට මේක ඇඳීම හැකියාව තියෙනවා 6.3 ප්‍රමාණය. ඒකෙන් බැටරි බීට්. එහෙනම් ඉතින් අපි graphic tablet එක unbox කරලා බලමු මේක මොන වගේද මේක මොනවද තියෙන්නේ කියලා. මම එහෙනම් මේක unbox කරනවා. මේක තමයි අපේ graphic tablet එක. අපි එන මේක unbox කරලා බලමු. මම මේකේ මේ seal එක ගලවලා තියෙන්නේ. එහෙනම් ඉතින් අපි unbox කරලා බලමු. හරි. මේ විදිහට තමයි unbox කරන්නේ. මේ විදිහට තමයි මේක තියෙන්නේ. මේ වගේ අපිට මුලින්ම තියෙනවා warranty card එක. warranty card එක තියෙනවා. අපිට මෙතන එක අට්ටියන්ගේ තියෙනවා download කරගන්න link එකක් තියෙනවා. private download කරගන්න. මේකේ තියෙනවා link වගේ. ඒ ටික download කරගන්න ඇහැකි. අපි ඒක පැත්තකින් තියනවා. ඊට පස්සේ අපි ගන්න අපේ දැන් graphic tablet. දැන් අපේ graphic tablet. ඒක මම පැත්තකින් තියලා අපි අනිත් කැලේ ගැන කතා කරමු. ඊට පස්සේ මෙතන වෙන කියලා පෙන් එකට දාන පෑන් සුඩවල්. මේකේ පෑන් සුඩවල් 8ක් විතර තියෙනවා. ඒකත් මම පැත්තකින් තියලා ඊට පස්සේ ආට මෙතන වෙන කියලා gift. ඒ කියන්නේ ඔයාලට මේක ෆෝන් එකට කනෙක්ට් කරගෙන හැකියාව තියෙනවා. මේකේ තියෙන Microsoft එකකුත් තියෙනවා. ඒ වගේම මේකේ ඇඩැප්ටර් දෙකක් තියෙන්නේ. ඒකත් මම පැත්තකින් තියලා දැන් මේකනේ කැටලොග් එක. මේකේ අපේ graphic tablet එක ගැන විස්තර තියෙනවා. ඊට පස්සේ මේක වලට මේ විස්තර මේ වගේ බලා ගන්න පුළුවන්. ඔයගේ විස්තර වල මේක හොඳට හදලා කියලා නම් මට පේනවා. ඒකත් පැත්තකින් තියෙනවා. ඊට පස්සේ මට මේ පේන තියෙන USB cable එක. මම තියෙන USB cable එක. ඊට පස්සේ මේ පැත්තේ තියෙනවා USB port එක. මේ තියෙන USB port එක. ඊට පස්සේ මේ පැත්තේ තියෙනවා micro USB cable එක. මේ කේබල් එක තුනක් තියෙනවා. හයියට තියෙනවා. මේක පැත්තකින් තියලා මේ තියෙන්නේ දැන් අපි මෙන්න මේකෙන් තමයි මේ විදිහට තමයි ලියන්න ඕන. මේ තමයි පෙන් එක. මේකේ බටන් දෙකක් තියෙනවා. මේකේ තියෙන මේකත් අපි පැත්තට තියලා එහෙනම් අපි යන් graphic tablet එක ගැන කතා කරමු.
graphic tablet එක මේ pen එකේ තව දෙයක් තියෙනවා. මේ pen එක වලට mouse එක විදියට පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. අපි දැන් එහෙනම් කතා කරමු graphic tablet එක. එහෙනම් අපි graphic tablet එක ගමු. මේ වගේ cover එක තමයි මේ graphic tablet එක පැක් කරලා තියෙන්නේ. මේක එළියට ගත්තම තියෙන්නේ අපේ graphic tablet එක. මෙන්න මේ වගේ එකක් තමයි graphic tablet එක කියන්නේ. මේ පැත්තේ වල bush හතරක් පේන තියෙනවා. මේ කොන් හතරට. මේක කියන flat. ඔයාලට පේනවා ඉතින් මේක. එහෙම බරක් නෙවෙයි. ඒක සාමාන්‍යයෙන් අර ඔයාගේ book එකක් වගේ බර තියෙනවා. මේක එහෙනම සිනිදුයි flat එකක් තියෙනවා. හොඳට හදලා තියෙනවා කියලා දෙනවා. ඊට පස්සේ මෙතන පේන තියෙනවා බටන් හතර. ඒ කියන්නේ අර මේකෙන් කරන්න හැකි ස්පේස් ඒ වගේ ගොඩක් මේ බටන් හතරෙන් කරන්න හැකි. එහෙනම් අපි බලමු මේක අපි වැත්තක තියලා එහෙනම් අපි බලමු ඉතින් කොහොමද මේකෙන් වැඩ කරන්නේ කොහොමද කියලා. එහෙනම් ඉතින් අපි බලමු මේක වැඩ කරන්නේ කොහොමද කියලා. මම දැන් මගේ ලැප්ටොප් එකට USB port එක මෙන්න මේ USB port එක මම මේ විදිහට කනෙක්ට් කරගන්නවා USB port එක. හරි මම මේ විදිහට USB port එක දාගෙන. හරි ඊට පස්සේ මෙතන පේන තියෙනවා micro USB port. ඒක ඔයා මෙන්න මේ විදිහට මේ විදිහට ඔයා මෙන්න මේ විදිහට ගහගන්න ඕන. එතකොට මෙතන පේනවා ඉතින් මෙතන සුදු පාට වගේ ලයිට් එකක් පස්සෙන්. ඒ කියන්නේ ඔයාගේ graphic tablet එක වැඩ කරනවා. එහෙනම් අපි බලමු මේක දැන් කොහොමද මේක වැඩ ලියන්නේ කියලා. එහෙනම් අපි බලමු. මේක support කරලා ලැබෙනවා ඉතින් private download කරගන්න link එක. මම මේක install කරගෙන තියෙන නිසා මම ආයෙ ඒක install කරන්න යන්නේ. ඒකෙන් අපි බලමු මේකේ කොහොමද වැඩ කරන්නේ කියලා. ඔයාලට මේකේ paint වල වගේ drawing කිරීමේ හැකියාව තියෙනවා. මම paint වල නැතුව මම Google Chrome එක browser එකට ගිහිල්ලා whiteboard කියන එක search කරලා install කරගන්නවා. මම මේක install කරලා තියෙන නිසා මම මේක open බලමු මේ අපි මේකෙන් ඇඳලා බලමු. එහෙනම් මම මේක open කරගන්නවා මේ විදිහට. මෙන්න මේ විදිහට තමයි open වෙන්නේ. බලමු මේක කොහොමද අඳින්නේ කියලා. මේ විදිහට තමයි open වෙන්නේ. ඊටසේ ඔයාලට pen එක අරගෙන මේ විදිහට pen එක අරගන්න. ඔයාලා මෙතන පාටක් තෝරගන්න. මම රතු පාට තෝරගෙන ඔයාලා මෙතන ඕන එකක් ඇඳීමේ හැකියාව තියෙනවා. මම මෙතනද මේ ගානක් ලිව්වොත් මේ විදිහට වෙනවා. දැක්කනේ. අන්න මේ විදිහට ඔයාලට Photoshop වගේ illustration ද ඔයාලට ඕන එකක් මේ විදිහට ඇඳීමේ හැකියාව තියෙනවා. ඩිසයින් කිරීමේ ඕන එකක් ඩිසයින් කිරීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට තමයි ඔයාලට ලියවෙනවා. මේ පේනවා ඇති ස්ක්‍රීන් එකේ. නේ? ස්ක්‍රීන් එකේ ලියවෙනවා ඇති. ඔයාලට ඕන හැකියාවක් තියෙනවා. එතනින්ම කරගැනීමේ හැකියාව තියෙනවා. මේ වගේ ඕන දෙයක් ඇඳ ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලා මේ අද කියලා වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ ලයික් කරන්න, කමෙන්ට් කරන්න, යාළුවන්ට ෂෙයා කරන්න. ඒ වගේම මාගේ YouTube channel එක subscribe කරන්න. එහෙනම් යාළුවනේ